Hello boys and girls, ඔන්න ගිෆ්ට් එකක් ගන්න යන්නේ. ඉතින් ඔන්න ඕක ඔබලා බලන්න. වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා ඇති පහළින්, ඒක ඔබලා ඕකට යන්න. එතකොට ඔන්න ඔහොම පෙන්නයි ඔයාලට. ඉතින් ඔන්න ඔහොම පහළට ගිහිල්ලා මේකෙන් ගන් බොක්ස් තමයි ඉතින් හම්බ වෙන්නේ. ගන් බොක්ස් කියන්නේ ඉතින් පර්මනන්ට් එහෙමත් හම්බ වෙනවා. ගොඩක් අයට පර්මනන්ට් හම්බ වෙලා තිබිලා තියෙනවා. ඉතින් නිකන් දෙන දේනේ ගන්න එපැයි. ඔන්න ඔතන ගන්න, ඔන්න ඔතනින් ගන්න මේ ID ගහ ගන්න. බ්‍රෑන්ඩ් එන්නේ මේ වගේ. ඔතන ID එක ගහගෙන ඔයාලා හරි බොයිස්, ඉතින් ID එක ගහගන්න. තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ඉන්න. හරි ඔන්න හරි අපි ID එක දාගත්තා. ඔය කලින් ගත්ත අයගේ නම් තමයි වැටෙන්නේ ඔය පහළින්. ඔන්න ඔහොම ටිකක් වෙලා ඉන්නකොට ඔයාගේ නමයි ID එකයි ඔහොම වැටෙයි. ඔන්න එතකොට ඔයාලා මේන් බොක්ස් එකට ගිහිලා තමයි තියෙන්නේ ගිෆ්ට් එක. හරි දැන් ගේම් එකට ගිහිල්ලා බලමු. ඔන්න ඇවිල්ලා තියෙනවා. පර්මනන්ට් ආව සුපිරියක් තමයි. ඉතින් මට නම් බලමු එයිද කියලා. ඔන්න ගෝසයි ස්කිල් එක ඉන්නේ. ගෝසයි ස්කිල් එකයි ගන් ස්කිල් තුනක්ද ඔහෙද තියෙනවා. ගෝසයි ස්කිල් එක නම් ආයේ පර්මනන්ට් ආවොත් වාසියක් තමයි ඈ. ඔන්න ආවේ නෑ ඉතින් හරිද. අන්න එහෙම දාලා හදාගන්න. එහෙනම් අදට මං යනවා. බයි බයි.